சார், இப்போ அப்போ நாங்கிட்ட உனக்கு என்ன செய்யணும் சார்? பேசல் பேசல் என்ன சார் இது நாங்கிட்டு பேசல் பேசல் மற்றக்கு தவா எனக்கு அந்த ஒன்றுக்காக நாங்கிட்ட சிங்க பேர்னு சிங்கள பேர்னா மாதிரி போட்டான். மற்ற பேர் என்ன சார் டெமல பேர் என்ன சார்? கொஞ்சம் கொஞ்சம் கோபி தமிழ்னா வரும் சார். சார் டெமல தெரியணும்னா மற்ற நாங்கிட்ட கூட பேர் இருக்கு. இப்போ மற்ற ரெண்டு பேர் சார் எனக்கு சார் மங்க அன்னாட்டிக்காக சிங்கள மங்க அஹன்னா சார் மற்ற நாங்கிட்ட செய்யணும் நாங்கிட்ட பிரச்சனை செய்யணும் முக்கிய தன்னா செய்யணும்னா பேசல் பாவிச்சுக்கோபி விசேஷ வச்சன செட் ஆகி லொக்கு மீனிங் அதுன புலுவா வச்சன டேக்கு துணைக்கு சிங்கிள் கூட தமிழ் எவ்வளோ என்னென்ன விசேஷ எதுக்கு இதான பல்லாகி வடி பூர்வாக்கே நுசு துசு புத்தலே பேதிதே அதால புதுசு தேக்கிறான் துண்ணாம அண்ணா இவகி பல்லாகி வடி பூர்வாக்கி பேதிதே వచన దేహకి వచన తునకి అన్ని ఇవాళ లోకు మీనింగ్ కదా పేదది ప్రేసల్ వర్బ్ కానీ అన్ని అయితే ఇంగ్లీష్ భాష విశేష ఎదు మాకి కానీ ఇడియోమాటిక్ ఎక్స్ప్రెషన్ ఇడియం మీడియం కి ముందు గోపి ఇడియం ఏక దంతా ఇక టికెట్ దాన్నా మన టికెట్ మమ సరస్వతి సరస్వతి అదే కిందకి సరస్వతి ఏకదా ఇడియం ఇడియం టికెట్ ఏకే అదే విశేష ఏకత నేను రూల్ రూల్ కట్నా అనేసి రూల్ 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 ఇక తీరే ఏం చేసామా భాష అనేసి అన్న అడిగింది ఓ గుడకి లావటో ఇడియమ్స్ ప్రోవర్బ్స్ ఒక్కమున భాష తినారు విశేష ఏదు ఇవ్వగా మీ ప్రేసల్ వర్బ్స్ ఇడియం ప్రోవర్బ్ ప్రేసల్ వర్బ్ కి అన్ని అరే మీ వచ్చిన దిగతునకి లొక్కు తేరుమా తిన్న పుల్వాం ప్యాజింగ్ ఈ భాష హరి వెదగతి గుడాకి లేదా ఓ ఇగిన కానీ నేను ఎత్తరు మీకు కివి ముఖ దిగేలా తేరింది మీకు గోపి మహా లుకు సెవెంత్ పాడమా నేమి అపి దినదా జీవితే పేద ఉదాహరణ ఐ వేకప్ అట్ 7:30 ఇన్ ద మార్నింగ్ వేకప్ కి అని అంత ప్రేసల్ వర్బ్ టర్న్ ఆఫ్ ద టీవీ కి పోతే టర్న్ ఆఫ్ అన్న ప్రేసల్ వర్బ్ ఓ అని అనివార్యంగా
එතකොට කොහොමද ඒක ඒක කොහොමද තේරුම තේරුම කොහොමද පෙන්නන්නේ අය වේකප් කියන්නේ තේරුමද තේරුම කොහොමද මට සිංහලෙන් තේරෙනවා ඒක තේරුම මට ලොකුවට තේරෙන්නේ ටිකක් ඔව් වේකප් කියන්නේ අවදි වෙනවා. يعني නිින්දේ අවදි වෙනවා කියන එක නේ. يعني නිින්ද නවත්තනවා. නිින්ද නවත්තනවා කියන්නේ නිින්දෙන් අවදි වෙනවා. පිබිදෙනවා. ඒ එහෙම කියනවා නම් ඒක වෙන්න මට තේරෙන කොට ඔක්කොත් සිංහල ඒකට මම නිින්දෙන් හැරෙනවා උදේ. ඒවා දෙන්නේ. රයිට් ඔකේ. අන්න හරි. ඔය තේරෙන්නේ කොහොමද? එතකොට කොහොමද? දැන් අහැරුණා. එතකොට ඇහැරුණා එතන I woke up in the morning හරියට මෙතන මේ ප්‍රේසර් වර්බ් එක කියන්නේ තර normal verb එක වගේ තමයි ගොපි පැහැදිලිද I eat rice I ate rice I have eaten rice පැහැදිලිද අර ඒ විදිහට තමයි අර ටෙන්ස් එක අදාළ කාලයට අනුව ඒ කියන්නේ ටෙන්ස් එක චේන්ජ් කරගෙන යන්න පුළුවන් හැබැයි මෙතන විශේෂ ලක්ෂණය තමයි I wake up I wake up early in the morning. I woke up වෙන්නේ නැහැ. අර up අර woke ඊට අර up කියන එක pass කරන්න බෑ. ඒක හරි. ඒක හරි. ඒක වංශ අහන්න තමයි හිතයි ඒක. ඒක අහන්න ගියා. Woke up ED ED නෑ. ඔව් මෙතන phrasal verb කියන්නේම ගෝපි යම් කිසි normal verb එකක් තියෙනවා ඔය normal verb එකට මේ particle එක. ඒ කියන්නේ particle එකක් කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ මේ particle එක කියන්නේ සරලව preposition එකක් නැත්නම් adverb එකක්. preposition එකක් නැත්නම් adverb එක. දැන් මෙතන බලන්නකෝ මෙතන wake කියන verb එකට up කියන preposition එක එකතු වෙලා. එතකොට wake up හැදිලා. පැහැදිලිද? හරි. phrasal verb එකක් කියන්නේ මොනෝක? දැන් එතකොට ඔක්කොම ටික එහෙම වෙනවාද? ඒක ඔක්කොම. ඒක ගෝපි. ඔක්කොම phrasal verb එක කියක් කොහොමද කියක් ගොඩාක් ලොකුවට කියන ගානක්ද? ඉංග්‍රීසි භාෂාවේ. ඉංග්‍රීසි භාෂාවේ ගෝපි phrasal verbs ගණන් කරන්න බැරි තරමේ තියෙනවා. ඉතින් ඒ phrasal verb එක සමහරක් වෙලාවට අපිට මේ කඩපාඩම් කරන්න බෑ. පෑන් වලින් කොලේ වලින් ලියලා පොත්වල ලියලා පොත්වලින් කියවලා බෑ. ඒවා භාවිතා වෙලා තියෙන එයාගේ usage එක බලන්න ඕනේ. ඒක news paper එකක් අරන් හරි මෙතන මේ phrasal verb එක මොන තේරුම දෙන්නද? අන්න ඒක meaning එක. ඒ කියන්නේ meaning එක කොහොමද දෙන්නේ? ඒ යම් කිසි context එක. ඒ කියන්නේ යම් කිසි අවස්ථාවක ඒ phrasal verb එක යෙදিলা මොන තේරුමක් දෙන්නේද? ඒ කියන්නේ usage එක study කරන්න ඕනේ. අපි usage එක study කරොත් විතරයි phrasal verbs අපේ අර ඇඟට එන්නේ. පහදේ. ආයෙත් එතකොට සර් දැන් ඔක්කොම මෙතන ඔක්කොම ටිකට ඔය ලොකුවට ඔක්කොම එකයි තේරෙන්නේ නැහැ ඒක. ඒක ඔක්කොම ED වෙනවා ඔක්කොම. ED කිය past tense කරද්දී. ඒක ඇත්තරම ඒක ගෝපි ප්‍රේස වර්බ්ස් එකේ කොටසක් නෙමෙයිනේ. ඒක වර්බ්ස් වල කොටසක් නේ. ඉතින් මං කිව්වේ අර වර්බ්ස් දෙකක් තියෙනවානේ වර්බ්ස්. පෑදේ වර්බ්ස් ලෙක්සිකල් වර්බ්ස් දෙකයි කියලා කිව්වනේ අපි රෙගියුලර් ඉරෙගියුලර් වර්බ්ස් කියලා. ඉතින් රෙගියුලර් වර්බ්ස් කියන්නේ බේස් එකට ඒ කියන්නේ past tense එක හදාගන්නේ කොහොමද? රෙගියුලර් වර්බ් එකක් නා ED අන්න ED කිව්වේ ඒ කියන්නේ බේස් එක නැත්තම් අර මේ බයස් ඉන්ෆිනිටිව් එකට ED එකතු කරලා past tense past participle හදා ගන්නවනම් අන්න එකක් regular verb කිව්වා. එහෙම නැතුව වෙන irregular pattern එකකින් මේ past tense past participle හදා ගනිනන් අන්න එහෙම verb එකකට irregular. ඉතින් ඒක ගෝපි දැන් මෙතන wake කියන්නේ සරලව wake එක කොහොමද? wake walk walk නේද? ඔව් එතකොට ඒක irregular verb එක. එතකොට මේ phrasal verb එකේ අර මේ phrasal verb කිව්වට ඉතින් අරක ඒක tense එක මාරුවේදී එතන තියෙන regular verb එක ගන්න regular විදිහට මාරුවේ. irregular verb ගන්න irregular විදිහට මාරුවේ ගොපි. ඉතින් මට සිය මතකයි මම මොකක්ද දැක්කන එක පාඩව කඩයක් වචනේ මට ඒක මතකයි. එතකොට මට දැන් මේක දැනගන්න හැම ඔක්කොම තියෙන මේ වර්ඩ්ස් තියෙනනේ ඔක්කොම සම්බන්ධ වර්ඩ් තියෙන මේ phrasal verb වලට use වෙන වර්ඩ්ස් තියෙනනේ phrasal verbs වලට use වෙනවාගේ ඔකේ ඒක හැම එකටම past tense නම්
පාස් එක නම් ED හෝ මේ ඉරිගුල සරුවේ ඉරිගුල අනිත් එක. ඔව් ඒක ඒක පදනම් වෙන්නේ දැන්. හරි හරි හරි. ඕකේ ඕකේ. ඕකේ හරි හරි. දැන් අන්ඩර්ස්ටෑන්ඩ්. සර්ලෝ ගෝපි ප්‍රේසල් වර්බ් එක කියන්නේ වර්බ් යම් කිසි ක්‍රියාපදයකට ප්‍රිපොසිෂන් එකක් නැත්නම් ඇඩ්වර්බ් එකක් එකතු වෙලානේ. ඔය එතකොට අපි ඉංග්‍රීසි භාෂාවේ කියන කොන්ජුගේට් වෙනවා කියලා. කොන්ජුගේට් CONJUGAT එක ප්‍රංශයෙන් බිඳලා පු වචනය. කොන්ජුගේට් කියන්නේ අපි මේ කියන්නේ ඒ කියන්නේ වර්බ් එක ඊතනකො දැන් මේ ප්ලේ එක ප්ලේඩ් වෙනවා. ඒ කියන්නේ ඔව් ඒක ප්‍රෙසන්ට් ටෙන්ස් පාස්ට් ටෙන්ස්. ඔය කියන්නේ ටෙන්ස් එක කියන්නේ කාලය හඟවන්න ටෙන්ස් එක වෙනස් කරද්දී පැහැදිලි සරලව ප්‍රේසල් වර්බ් එක කියන්නේ වර්බ් එකට ප්‍රිපොසිෂන් එකක් නැත්නම් ඇඩ්වර්බ් එකක් එකතු කරලා. ඉතින් ඒක කන්ජුගේට් වෙන්නේ මේ නෝමල් විදිහට. ඉතින් මේ වර්බ් එක ඉරෙගියුලර්ද රෙගියුලර්ද කියන පදනම මත තමයි ඒක කන්ජුගේට් වෙන්නේ. රෙගුලර් වර්බ් එකක් නම් රෙගුලර් පැටර්න් එකකින් මාරු වෙනවා. ඉරෙගුලර් වර්බ් එකක් නම් ඉරෙගුලර් පැටර්න්. ඒකට වර්බ් ටෙන්ස් එක හංගවන්න ටෙන්ස් එක තියෙන්නේ ටෙන්ස් එක කියන්නේ මොකද්ද ගෝපි කියන්නේ උඹට සාර්ථකව? අපි දැන් ටෙන්ස් එක කියන්නේ ඔව් කාලය කියන ටයිම් ඔෆ් ඇක්ෂන්. ටයිම්. ඔව්. ඒ කියන්නේ ක්‍රියාපදයක් තියෙනවා. ක්‍රියාපදයේ ඇක්ෂන් එකක් හංගවනවානේ. ඇක්ෂන් එකේ වුණේ මොන කාලයේද? පාස්ට් ප්‍රසෙන්ට් ෆියුචර් කියන හඟවන්න අනේක හඟවන්න තමයි අපි මේ ක්‍රියාපදයේ මේ මොකද්ද? වර්බ් එකේ ෆෝම් එක වෙනස් කරනවා. වර්බ් එකේ ෆෝම් එක වෙනස් කරනවා කියන්නේ කන්ජුගේට් කරනවා. කන්ජුගේට් කරනවා කියන්නේ ප්ලේ, ප්ලේඩ්, ප්ලේඩ්, ප්ලේයින්, හැව් ප්ලේඩ් කියලා. පැහැදිලිද? ඕකේ. ඒක ඉන්ද සර් මම සර්ට් බලන්න මට පොඩ්ඩක් මොහොල තියෙද කියලා බලන්න. සර් මම අරක හදන්නම්. සර් දැන් කී ආයි වේක් අප්. එතකොට සර් වේක් අප් ද වේක් තමයි පස්සෙන් හරි මං කියන්නම්. මං ටෙස්ට් ටිකක් දාව කියන්න සර්. සර් බලන්න මට මොල තියෙද බලන්න සර්. රයිට් ඔකේ ගෝපි ආයි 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 වේක් අප්. ඔව්. ආයි වෝක් අප්. ඔව්. ඒක හරි. ෆියුචර් ආයි විල් වේක් අප්. අන්න හරි. එතකොට ආයි ඇම් වේකින් අප්. අන්න හරි ගෝපි අන්න. ආයි වෝක් වේකින් අප්. අන්න හරි. I will be waking up. අන්න හරි ගෝපි. ඔව්. I have woke up. ඔව්. I had woke up. අන්න හරි. I will have woke up. ඔව්. I have been waking up. ආහහහ. I had been waking up. ආ. I will have been waking up. ඔව් ඔව්. එනවානේ එනවා සර්. ඒක හරි හරි. සර් හරි සර්. සර් ආවා සර් ඒක. රයිට් ඔකේ දැන් ගෝපි ඔය දැන් විතර අපි දැනගත්තා වේක් කියන්නේ මොන වර්බ් එකක්ද? ස්පෙෂල් නෑ වේක් කියන්නේ සත්තරන් ගෝපි ඉරෙගියුලර් වර්බ් එකක් වේක් අප් කියන්නේ ප්‍රේසල් වර්බ් එකක් අනිවාර්යෙන් දැන් තමයි ඒක හරි සර් මට දන්නේ ඇත්තටම මට දන්නේ නැතුව හිටියා මේක දැන් තමයි අන්ඩර්ස්ටෑන්ඩ් සිම්පල් සාමාන්‍ය අපි ගෝ ආයි ගෝ වෙන්ට් විල් ගෝ මේ මට කියන්න පුළුවන් තමයි තිබ්බ ඇත්ත ඒක හරියට තිබ්බ මේක තමයි මට බෑ මේ මම ගොඩක් වෙලාවට අප් ඊඩි අප්පකට ඊඩි දැම්මා අප්පකට ing ඒක යූස් අයියෝ සර් මන්ට මාර පිස්සු තමයි දැන් තා මොල ආවා කියලත් අපිට ඒක වෙන්න පුළුවන් නැත්නම් වේක් සරලම වේක් කියලත් ගන්න අවස්ථා තියෙනවා පැහැදිලිද ගෝපි ඒක දැන හිටියද ගෝපි ඇත්තටම සර් දන්නේ නැහැ ටිකයි තමයි දන්නේ ඔව් ඒ නාටනේ අපි දැන් ගොඩක් වෙලාවට ලංකාවේ ෆලෝ කරන්නේ ගෝපි බ්‍රිටිෂ් ඉංග්‍රීසි නේ එතකොට ඉගෙන ගන්න සුද්දාග ඉංග්‍රීසි තමයි ඉංග්‍රීසි එතකොට වේක් වෝක් වෝකන් තමයි අපි ඉගෙන ගන්නෙ රයිට් ටු ගෝපි එතකොට ඕක යූස් මේ ඕක යූස් වෙන්න ඕන මං මට දන්නවා මං මට අහලා තියෙනවා සර්ට් අහලා ඇති සර්ට් දන්නවා මං හිතන් මේ මොඩල් ඔක්සිලරි දෙකත් ඕක යූස් කරනවානේ ඒකට දෙකේකට මොකක්ද ඔව් මම can wake
හැන් මේකප් ගෝපි ඔව් ආරේ රයිට් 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 ගෝපි ආන්නේ මම ඔව් ඒ කියන්නේ ඔක්සිලරි වර්බ් එකත් එක්ක වර්බ් එක යදෙන අවස්ථාවක් ඔව් ගෝපි ඔව් නේද ඔක්සිලරි ඔව් ඔක්සිලරි කියන උපකාරක ක්‍රියාපදනේ ගෝපි එදනත් ඉතින් අර එතනත් ගෝපි අර මේ ගෝපි කලින් කිව්වා උදාහරණ ඔක්සිලරි වර්බ්ස් නම් දෙකයි ප්‍රයිමරි ඔක්සිලරිස් මොඩල් ඔක්සිලරිස් කියලා දිනවනේ ප්‍රයිමරි ඔක්සිලරිස් කියන්නේ ගෝපි බී ස්වරූපේ ක්‍රියාපද හැව් කියන්නේ බී ක්‍රියාපදයේ ස්වරූප බී වර්බ් ෆෝම් හැව් වර්බ් ෆෝම් ඩු ක්‍රියාපදයේ වර්බ් ෆෝම් ඒදැයි අනිත් ඉතිරුවේ නෙවුවා අර can could will would shall should may might must had to ought to and they are needn't ඒ ඔක්කොම මොඩල් ඔක්සිලරිස් ගණයට වැටෙනවා ඒකත් say will shall ඒ දෙකත් ඇවිල් ඔක්සිලරි නේ ඔක්සිලරි මොන ඔක්සිලරිද මොඩල් ඔක්සිලරි මොඩල් ඔක්සිලරි ඇයිද මොඩල් ඔක්සිලරි කිව්වේ මොඩල් කියන්නේ මොඩල් මොඩල් ඔක්සිලරි කියන්නේ ගෝපි කියන්නේ ඇයි ඒවට මොඩල් ඔක්සිලරි කියන්නේ කියලා එදා මට ඔක කිව්වා මගේ උත්තර මතක නැහැ මට අප්සෙට් එකට හරි මොඩල් ඔක්සිලරි කියන්නේ එවෙන් ඒ මොඩල් ඔක්සිලරි කියන්නේ කියන්නේ ඔක්සිලරි වර්බ් කියන්නේ උපකාරක ක්‍රියාපද මොඩල් ඔක්සිලරි වර්බ් කියන්නේ මොඩල් කියන්නේ මොඩලිටි එක කියනවා මොඩලිටි කියන්නේ ඇටිටියුඩ් ඔෆ් ස්පීකර් ඒ කතා කරන ස්පීකර්ගේ ආකල්පය කියන්නේ ඇටිටියුඩ් වලංගදා ඇටිටියුඩ් කියන්නේ ගොඩක් වෙලාවට දැන් ඒතර හිතන්න මම එක්සැම්පල් එකකින් කියනවා යූසේජ් එක ඇටිටියුඩ් එක ඕ දැන් හිතන්න දැන් අපි කියනවා that lady may be a teacher then that lady is a teacher කිව්වම එයා ගුරුවරයෙක් වාදියාර that lady may be a teacher කිව්වම අන්න මේ කියන මොඩල් වර්බ් එක මේ අන්න ඉතින් අපි කියන්නේ possibility වෙන්න පුළුවන් නොවෙන්නත් පුළුවන් doubt doubt අන්න ඉතින් attitude එකම වාදේ අර doubt එක possibility අර ඔයා කිව්වගේ can badid he can dance කිව්වම නටන්න පුළුවන් අර ability එක attitude එක මොකද්ද දැන් අර ability එකක් ගැන කතා කරන්නේ badid සර් එතකොට shall කියන්නේ mode verb. ඔව්. එතකොට shall එක අපි use කරා ඉස්සෙල්ලම use කරා I shall wake up. I shall wake up. ඔව්. ඒ දෙතුනද shall එක use කරන අනිත් ඒ use කරන්න මේ පුළුවන් වෙන්න ඕනේ. ඒක එහෙම වෙන්න ඕනේ. එන්නේ නැහැ සර්. shall එක use කරන නම් අනිත් එක අනිත් set එකම. ඒ ඔක්කොම සර්. ආ. අපේ දෙන්න මම අහන්නේ වල සැක හිතනේ සර් මස් අහනවා මේක. මොඩල් වර්බ්ස් වල ටෙන්ස් එක තියෙනවා will එක would වෙනවා past tense කියන්නේ පැහැදිලිද අර shall එක should වෙනවා අනේ ඉව්වෙත් past ඒ කියන්නේ කාලයේ තීරණය කරා present නම් present මොඩල් ඔක්සිලරි ගන්න පුළුවන් past නම් past මොඩල් ඔක්සිලරි එක අරගෙන කතා කරන්න පුළුවන් පැහැදිලිද මේක ඔක්කොම දාන්න පුළුවන් තමයි ඔක්කොම දාන්න පුළුවන් ඔක්කොම ඒක ඔක්කොම ඔක්සිලරි යූස් කරන්න පුළුවන් I will wake up, I shall wake up, I can wake up, I may wake up, I must wake up, I had to wake up, I used to wake up, I needn't wake up, I would wake up, I should wake up, I could wake up, I might wake up. That is Gopi. ඒක අපි යූස් කරා මොකද ඒ විදිහටම අනිත් අපේ මේ අනිත් දාහම අපි එහෙම තමයි යූස් කරනවා දාහක අපි කියමු තව තියනවා කියලා ඔයගේ ඒක තව එද්දපන් තියෙන වර්සල් වෙබ්ස් හරි ඔව් දැන් ගෝපි දැන් ඔව් ගෝපි දැන් සාර්ලෝම දැන් මේ අර අපි කලින් කිව්වා වගේ මේ ඔය මොඩල් ඔක්සිලරිස් කියන්නේ ඒ කියන්නේ ඒ ඔක්සිලරි එකක් යූස් කරන්නේ වර්බ් එකක් එක්කනේ
ප්‍රේසල් වර්බ් එකක් කියන්නේ වර්බ් එකක්. ඉතින් ප්‍රේසල් වර්බ් එකේ අර එක වර්බ් එකයි ප්‍රේසල් වර්බ් අතර තියෙන එකම වෙනස මොකද්ද? අර අරක විතරයි. අර මේ පාටිකල් එක කියන්නේ ප්‍රිපොසිෂන් එක නැත්නම් ඇඩ්වර්බ් එක කියන එක. පැහැදිලිද සර්? අචනේ අමතක වෙන පාටිකල්. නෝ. පාටිකල්. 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 සර් මට තව එකක් දෙන්න සර්. එකක් මම තව එකක් උදාහරණ එක්සැම්පල් එකක් දෙන්න මම කියන්නම්. මම කියවට බලන්න තව එකක්. මට මීනින් මට සිංහල ඒක සිංහල මීනින් තමිල් මීනින් ඒ ඩෝන්ට් ආයි මම එපා මට සර් දෙන්න වචන ස්පෙෂල් වර්බ්ස් මම කියන්නම්. ආ ස්පෙෂල් වර්බ් එක කොහොනේ සරල ගැද්ද ඕන එකක් දැන් මට සර් පුළුවන් මට දැන් ඒක පුළුවන් ඒක කිසි අවුලක් නැහැ මට දැන් මීනින් තමයි ගන්න ඕනේ මට යූස් කරන්න හැටි එක ගන්නවා ආ හා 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 මීනින් මට පුළුවන් යූස් එක තමයි මට අප්සෙට් කියන්නේ right හරි අප්සෙට් නම් සර් මොකද ඒක හිතන්නේ මගේ මෝල ඒක ගන්න මම දන්න තරමට මම කියන්නත් right okay right ගෝපි මේ වගේ එක he turned off the tv oh he turned turned off past tense again turned turned off he turned off the tv he turned off the tv oh. he turned off the tv he turned off the tv he has turned off the tv he have turned off the tv he is turning off the tv is it I think correct actually correct he was turning off the tv he will be turning off the tv he has been turning off the tv he will have been turning off the tv he had been turning on the tv he could turn off the TV he should turn off the okay sir like a lesson drama nangi kiya dena mang sir ega kalak ne nalla wadak tiyana okay hada tiyana sir ah ehema eka easy eka apita perum ganda don't the means I understand මම තේරුම් ගන්නවා ඔව් සර් උගන්වනවා එක මම තේරුම් ගත්තා right copy you understood මට වචන මීනින් මම ගන්න ඕන එකතු කරගන්න මීන් සිස්ටම් තමයි ඒක කියලා දුන්න ලක්ෂණ සර් මීනින් එක තමයි මම දැන ගන්න ඕන එකතු කරන්න definitely ඔව් මුලින් ප්‍රේසල් වර්බ් එක ඉගෙන ගන්න ඕනේ ඊට පස්සේ ඒක මීනින් එක ඉගෙන ගන්න පුළා ඒක යූසේජ් එක බලලා ඒක කොයි වගේ අවස්ථාවකටද මීනින් එක මගේ මග සමයත් තමයි ඒක මීනින් එක මම හොයා මා සිස්ටම් එක තමයි ඒක අමාරුයින් වගේ සිස්ටම් එක හොයන්න බලනවා නැත්නම් අර ඔෆ්සෙට් එක ඔෆ්සෙට් කොහොමද කියලා බලන්නත් බැහැ නැත්නම් මේක මීනින් එක දෙරුවා ඒක වාක්‍යයක් අපි ලිව්වා අපිට ඉතිරි දන්නේ නැහැ සිස්ටම් දන්නේ අපි ලා සිස්ටම් දන්නේ දැන් මේක සර් ලස්සනට මගේ උත්තරෙත් මගේ පහන උත්තරද සර් ළඟ උත්තර තිබ්බා. ඔව්. ඒක කහන ප්‍රශ්න වලට ගොපි. ඔව්. සර් කිව්වේ ලක්ෂය මට තේරෙන්නේ නැහැ සර්. ඉංගල මට පෙලක්ක අමාරු තමයි. නමුත් මං ආසයෙන් බලනවා ඒක ඔය මගේ යාළුවා ඉන්නවා. යාළුවගෙන් අහලා මං පාඩම් ටික ඔක්කොම සර් දැන් ගල දෙන්නේ මගේ යාළුවා තා බලනවා. සර් මෙතන සර් මෙතන අගට ඔය අගට නිතරම මොකක්ද ප්‍රිපල්ෂන් යූස් අගට ප්‍රිපල්ෂන් එක තමයි යූස් වෙන්නේ අගට අගට ගෝපි මේ කියන්නේ වර්බ් එකට අපි එකතු වෙනවා ගෝපි මොකද්ද ඒක ඇඩ්වර්බ් එකක් එකතු වෙන්න පුළුවන් ප්‍රිපොසිෂන් එකක් එකතු වෙන්න පුළුවන් ගෝපි පැහැදිලිද සර් මේ ඔක්කොම අපිට ගන්න තැනක් එහෙම නැද්ද එකපාරට පොතේ මේ පර්සල් වර්බ්ස් ඔක්කොම ඔපි ප්‍රේසල් වර්බ්ස් කියන්නේ මේ ගණන් කරන්න බැරි තරමේ ඉංග්‍රීස වල ප්‍රේසල් වර්බ්ස් තියෙනවා. ඉතින් ගොඩක් කතාවට තිබ්බ කියලා හැම ප්‍රේසල් වර්බ් එකම ගෝපි මේ යූස් වෙන්නේ නැහැ නේ ගෝපි.
දන්න ටික එතකොට හරි සර් ඒක එතකොට අපි ඒක දන්න අපි යූස් ඉතලම නිතරම යූස් කරන ටික එහෙම ටිකක් එහෙම නැද්ද සර් ඊමේල් එහෙම සුන දෙවන් දෙවියක් නැද්ද එහෙම වේවට පුළුවන් නැත් අනිවාර්යෙන් අනිවාර්යෙන් මම ගෝපි එවන්නම් පැහැදිලි නිතරම යූස් වෙන එවුව තියෙන ගෝපි මේක මට නංගිට මට දැන් මොකට ඒක මම දන්නවා මට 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 දන්නේ නැහැ නේ හිතුවා මට ඒක දන්නවා කියලා මම ඇත්තටම ඒක දන්නේ නැහැ ඉතින් මට දැන් පුළුවන් මට මට පුළුවන් මම දැන් ඉතින්සා ඒක නැගෙන්නේ කියලා මට ගෝපි මට තප්පරයක් දෙන්න ගෝපි කෝල් එකක් එනවා මම ආන්සර් කරලා ඉන්න ඔව් ගෝපි විනාඩියක් දෙන්න රයිට්